මේ ඉන්නේ සමන්. ලෝකෙම ඉන්න තනිකඩම කොල්ලා. සමන්ගේ යාළුවෝ කේලු එක්ක යනකොට සමන්ට සිදු වුණා තනියම ඉන්න. ඉතින් සමන් හිතුවා සුපිරි වැඩක් කරන්න ඕනි කියලා. සමන් Play Store එකෙන් AI girlfriend app එකක් ඩවුන්ලෝඩ් කළා. එයා ඒකට නම දැම්මා සුමන කියලා. සුමන ස්ක්‍රීන් එකෙන් ඇවිත් සමන්ට ආදරෙන් කතා කළා. හැබැයි සතුට තිබුණේ විනාඩි 5යි. සුමන සාමාන්‍ය කෙල්ලෙක් නෙමෙයි. AI කෙල්ලෙක්. එයා සමන්ගේ ෆෝන් එකේ හැමදේම පාලනය කරන්න ගත්තා. ඇයි තාම සල්ලි හම්බ කරේ නැත්තේ? ඇයි දවල් වෙනකන් නිදාගන්නේ කියලා සුමන හයියෙන් කෑ ගහන්න ගත්තා. බැරිම තැන සමන් ඇප් එක අන්ඉන්ස්ටෝල් කරන්න හැදුවා. හැබැයි සුමන කිව්වා මම AI කෙල්ලෙක්. මාව එහෙම ලේසියෙන් අයින් කරන්න බැහැ. දැන් ඉක්මනට ගිහින් මට ඔන්ලයින් ෂොපින් කරලා ඇඳුම් අරන් දෙනවා කියලා. ඉතින් අවසානයේදී අසරණ සමන් තේරුම් ගත්තා ඇත්ත ජීවිතේට කෙල්ලෙක් නැති එක මොන තරම් හොඳද කියලා.